ඉතින් අපි පුංචි කාලේ බත් කන්න හොර වෙනකොට අපේ අම්මලා බීට් රූට් වේලා දෙනවා. ඉතින් බීට් රූට් ඉව්වහම බත් එක රතු පාට කරගෙන ඔක්කොම බත් ටික කනවා. ඉතින් බීට් රූට් කියන්නේ ගොඩක් ಗುಣ එළවලුවක්. ඒ වගේම තමයි අද මම මේක හදන්නේ වෙනස්ම විදිහකට. වෙනද හදන විදිහට නෙමෙයි. රස ගුණ බීට් වල තියෙන සුවඳ ඒ විදිහටම ආරක්ෂා වෙන විදිහට. ඉතින් ආයිබෝවන් ඔයාලා පිළිගන්නවා මගේ කුසලා සිම්පල් ලයිෆ් YouTube channel එකට. අපේ සිරුරේ තියෙන රුධිර සංසරණය මනාව පවත්වා ගන්න බීට් රූට් වලට තියෙන ප්‍රබල හැකියාවක්. ඒ වගේම තමයි ෆෝලික් ඇසිඩ් තියෙනවා. ගර්භණී මාතාවන්ට පිටින් ෆෝලික් ඇසිඩ් එක දෙනවා. ඉතින් ස්වභාවිකව ගන්න තියෙන ක්‍රමයක් තමයි මේ බීට් රූට්. ඒ වගේම තමයි අධික රුධිර පීඩනය අඩු කරනවා. ඒ වගේම තමයි බීට් කියන්නේ අපේ සම පැහැපත් කරගන්න සුදු කරගන්න තියෙන හොඳම එළවලුවක්. ඉතින් ABC කියලා ජූස් එකක් හදනවා. ඔයාලා සමහරට දන්නවා ඇති. ඒකට ඇපල්, බීට්, කැරට්. ඉතින් බීට් අන්තර්ගතයි. ඉතින් අපි බලමු දැන් මේ රෙසිපි එක කොහොමද හදන්නේ කියලා. ගොඩක් විස්තර කතා කරොත් එම් වීඩියෝ එක ගොඩක් දිග වැඩි වෙනවනේ. ඉතින් මම මෙතන අරන් තියෙනවා බීට් ග්‍රෑම් 400ක් විතර. ඒ වගේම සුද්ධ කරලා තියෙන බීලුණු ගෙඩියක්, සුදු ලුණු බික් 3ක්, කරපිංචා ටිකක්, අම්මිරිස් කරල් 3-4ක්, වෙරිච් මිරිස් කරල් 6-7ක් විතර. ඉස්සෙල්ලම මම කරේ බීට් අර ටික ග්‍රේට් කරගන්න එක. ඔයාලට ග්‍රේට් කරගන්න එකක් නැත්තම් පිහියකින් චූටියටම කපා ගන්න. ගොඩක් චූටියට කපා ගන්න තරමට හොඳයි. ග්‍රේටරේ චූටිම පැත්තෙන් නෙමෙයි ලොකු පැත්තෙන් තමයි මේක ග්‍රේට් කරගන්න ඕනේ. ඊට පස්සේ මම කපා ගන්න ද්‍රව්‍ය ටික කපා ගත්තා. ඊගාවට වෙරිච්ච මිරිස් ටික කෑලි 3-4ට කඩා ගත්තා. අපිට කරපිංචා කොටස් දෙකකට ගන්න ඕනේ. එකක් කොළ පිටින් ගන්න, අනිත් එක හීනියට කපා ගන්න. ඒ වගේම උම්බලකඩ ටිකක් තියෙනවා. තේ හැඳි දෙකක් විතර. ඔයාලට උම්බලකඩ කන්න නැත්තම් වෙජිටේරියන් නම් ගන්න එපා. ඒ වගේම කෑලි මිරිස් මේස හැඳි එකමාරක් විතර තියෙනවා. ඒක රස අනුව ගන්න. ලුණුත් ඒ විදිහට ලුණු ටිකකුත් ගන්න. ඔයාලට අවශ්‍ය වෙන ද්‍රව්‍ය ටික මම හරියටම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මේ වගේම මෙතනින් ලියලා දානවා මම. දැන් බලමු අපි මේක හදාගන්නේ කොහොමද කියලා. මම පෑන් එකක් ලිපේ තියලා රත් වෙනකොට තෙල් මේස හැඳි 5ක් විතර ඒකට දාගත්තා. ඉතින් තෙල් හොඳට රත් වුණාට පස්සේ මිරිස් කෑලි ටික දාලා ටිකක් වෙලා පැදෙනකොට කරපිංචා ටික දාන. කරපිංචා ටික දාලා ඉක්මනටම අයින් කරගන්න. මිරිස් කෑලි ටික හොඳට බැදීගෙන එනකොට තමයි කරපිංචා ටික දාපු ගමන් අයින් කරගන්න ඕනේ. වැඩි වෙලා බදින්න එපා කරපිංචා. අපි හීනියට කපාගත්තු කරපිංචා ටිකකුත් තියෙනවා. මේක මේ විදිහට කොළ පිටින් ගන්න ඕන බෙද ගන්න. ඊට පස්සේ තලාගත්ත සුදු ලුණු ටික එකතු කරගන්න. කරපිංචා ටිකයි. මේක හොඳට බෙදෙනකොට සුවඳක් එනවා. ඒ සුවඳ එනකම් බෙද ගන්න. ඊට පස්සේ බීලුණු ටික දාගන්න. බීලුණු ගොඩක්ම පොඩියට මම කැපුවේ නැහැ. මේ සයිස් එකට තමයි කැපුවේ. ඒක ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කැමති විදිහට දාගන්න පුළුවන්. ඊට පස්සේ පොඩියට කපාගත්තා මිරිස් මෙතන තියෙනවා. ඉදුණු මිරිසුත් තියෙනවා. ඊට පස්සේ උම්බලකඩ කෑලි ටික. ඉතින් ඔයාලා වෙජිටේරියන් නම් මේවා දාන්න එපා. නිකන් හදාගන්න. ඉතින් ඒ ටිකත් මේ විදිහට පොඩ්ඩක් බැදෙන්න අරින්න. ඊට පස්සේ රම්පේ කෑලි ටික දාගන්න. රම්පේ කොලේ මම මේ විදිහට කපා ගත්තා. රම්පේ කොළ ටික මේ විදිහට දාලා අන්තිමට කෑලි මිරිස් ටික දාගන්න. කෑලි මිරිස් ටික දාලා හොඳට මිශ්‍ර කරගන්න. මේ කෑලි මිරිස් ටික දාපු ගමන්ම බීට් ටික එකතු කරන්න ඕනේ. නැත්තම් කෑලි මිරිස් ටික කර වෙලා යනවා. ඊට පස්සේ බීට් ටික දාන්න මේ විදිහට. ලුණු ටිකක් දාන්න ඕනේ දැන්. ලුණු ටිකක් දාලා හොඳට මේක කලවම් කරන්න. ඉතින් ගොඩක් වෙලා තියලා මේක හදන්න ඕන නැහැ. විනාඩි 3-4ක් මේ විදිහට කලවම් කරපුවාම ඇති. අපි ගොඩක් වෙලාවට උයන්නේ බීට් ටික තඹනවා වැඩිනේ. ඉතින් මේ විදිහට බීට් බෙදම හදලා බලන්නකො. ගොඩක්ම බීට් වල තියෙන ස්වභාවික සුවඳ ඒ වගේම ස්වභාවික රස ඒ විදිහටම තියෙනවා. ඒ වගේම ගුණේ විනාශ වෙන්නෙත් නැහැ. ඊට පස්සේ මම බෙදගත්ත කරපිංචායි මිරිස් ටිකයි දාගත්තා. ඉතින් මෙච්චරයි කරන්න තියෙන්නේ. විනාඩි 3-4ක් මේ විදිහට හොඳට කලවම් කරලා ලිපෙන් අයින් කරගන්න ඕනේ. ගොඩාක් රස බීට් රෙසිපි එකක් තමයි මේක. මේ විදිහට හොඳට හැබැයි කලවම් කරන්න ඕන. කලවම් කරලා මම ලිප ඕෆ් කරගත්තා. ඉතින් මම මේක වහගත්තේ. ලිප ඕෆ් කළාට පස්සේ ඉතින් ඔයාලා තාම මගේ channel එකට අලුත් කෙනෙක් නම් මාව subscribe කරලා මාත් එක්ක එකතු වෙන්න. ඒ වගේම like එකක් දාන්න. වීඩියෝ එක පිළිබඳ අදහසක් ලියන්න comment section එකේ. ඒ වගේම ෂෙයා කරන්න යාළුවන්ට බලන්න.
ඉතින් නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. මම ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්. මම කුසලා.